gum nectar. Ivan. ඔබ දන්නවා අප ජීවත් වෙන පරිසරය අප හිතන ආකාරයෙන්ම තිබෙනවා. ඒ වෙනසන්නේ නැහැ. හැබැයි අප කළ යුත්තේ අපගේ සිතිවිලි සමාජයට සේවයක් වන ලෙස වෙනස් කර ගැනීමයි. එමගින් සමාජය වඩාත් පැහැපත් වන විදිහ අපි ගම්මැද්දෙන් සිදු කරන්නේද එයයි. අදත් ගම්මැද්ද පිළිබඳව කතා කිරීමට අපත් සමග සම්බන්ධ වෙනවා ඔමායා කෝවිලගොඩගේ අයබෝන් ඔමායා. අයබෝන්. මුලින්ම අපි කතා කරන්න සෝදානම් වෙලා ඉන්නේ අපේ වර්තමාන තත්ත්වය පිළිබඳව. කොහොමද මේ දෙවනි ක්‍රියාන්විතයේ ප්‍රගතිය? ඔව් අපි ඊයේ පෙරේද අද දවසේ වගේම දිගටම අපගේ ව්‍යාපෘතින් මේ වන විට ආරම්භ වෙලා ඒවා වැඩ කටයුතු නිමවමින් පවතින්නේ අපේ බලාපොරොත්තුව ඉතාමත්ම ඉක්මනින් ජනතාවට අපගේ ව්‍යාපෘතින් වල ප්‍රතිලාභින් බවට පත් කිරීම ජනතාව සතු අයිතියක් බවට මේ හැම ව්‍යාපෘතියක්ම පත් කිරීම ඉතාමත්ම ඉක්මනින් වැඩ කටයුතු සිද්ධ වෙනවා හොඳයි ඒ වගේම තමයි අද අපේ පළමු ගැටලුව සඳහා තමයි අපි මේ අවධානය යොමු කරන්නේ ඒ තමයි හම්බන්තොට බලස් මුල්ල උඩ දෙනිය කනිෂ්ඨ විද්‍යාලයේ ළමුන්ට ජලය නොමැති කමින් වුන් පීඩා විඳිනවා විශේෂයෙන්ම උන්ට ජලය ලබා ගැනීමට බොහෝ දුරක් යන්න සිදු වෙලා තිබෙනවා ඒක නිසා වුන්ට ජල නල පද්ධතියක් තමයි අවශ්‍ය වෙලා තිබෙන්නේ අපි මේ පිළිබඳව නරඹලා ඉමු පාසල් ගොඩක් පොඩි පාසලක් ගොඩක් අඩුපාඩුකම් තියෙනවා ඒ වගේම ගොඩක්ම ප්‍රධානක වන්නේ වතුර නැතිකම පාසල් ආවන් පස්සේ සුද්ධ පවිත්‍ර කරලා කිලෝමීටර් භාගයක් විතර යන වතුර ගේන්න මේ ගම්මානයේ ජල සම්පාදන ක්‍රමයක් තිබුණත් මාසයකට සැරයක් වේ තමයි ජලය ලැබෙන්නේ ඒව ඉතින් මේ ළමයින් සියලු දෙනාගේ ප්‍රමාණයට මගේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ වලස් මුල්ල අධ්‍යාපන කලාපයේ ඔබ දුෂ්කර පාසලක් තමයි මේ උඩදෙනිය විද්‍යාලය. මම මේ පාසලට ඇවිල්ලා දැන් අවුරුදු 27ක් වෙනවා. මේ 27 අවුරුද්ද තුලම ජල හිගයෙන් ජල පීඩාවෙන් තමයි ජීවත් වෙන්නේ. දරුවෙකුට අවශ්‍ය බීමට ජලය නැහැ. ගුරුවරයෙකුට ලැට්ටකට යන්න විදියක් නැහැ. අපේත් මොන හරි අවස්ථාවක් වුණොත් අල්ලපු ගෙදරට තමයි යන්නේ. ඉතින් ඒ නිසා මේ කාර්යයට කවුරු හරි මැදිහත් වෙලා මේ සත්කාරය කරනවා නම් බොහොම පිං සිද්ධ වෙනවා. මේ පාසලේ අවුරුදු ගණනාවක් තිස්සේ පැවතුණත් වතුර ප්‍රශ්නෙ ඉතාම පීඩා විඳිනවා ළමයෙකුට හදිසියකට ටොයිලට් එකකට යන්න ගුරුවරයෙකුට හදිසියක් වුණ විට ගුරුවරයෙක්ව නිවාඩුව අදාළ ගෙදරම යා යුතුයි නැත්නම් ළඟ ගෙදරකට ඕන යන්නේ පාසලවට ජල ව්‍යාපෘතියක් කරුණත් ඒකෙන් ප්‍රමාණවත් වතුර ලැබෙන්නේ නැහැ පාසලට බොහෝ දුරට අපු දෙයට ඇවිල්ලා ළමයට වතුර අත හොදන්න බීමට වතුර ගෙන තියන්නේ ලින්වලි ළමයට දැන් ප්‍රධානම කාර්යයක් වෙලා තියෙන දෙයට පාසලට ආවම ළමයි තමයි බාල්දි අරගෙන ලින්වලට ගිහිල්ලා වතුර අරගෙන එන්නේ අපේ ඉස්කෝලේ වතුර නැහැ කෑම කන්න අත සෝදන්න විදියක් නැහැ ටොයිලට් පාසුකම් නැහැ ඒ වගේම බීමට ජලය නැහැ ඒ නිසා මම ඉල්ලා සිටින්නේ අපට වතුර ලබා දෙන්න කියලා ඔබගේ රුපියලට මේ ජීවිත වෙනස් කළ හැකි එක්වන්න ලංකා බැංකු ගිණුම් අංකය 80014452012 नेशन ट्रस्ट बैंक के नुम अंक CI 111 112 335 හම්බන්තොට බලස් මුල්ල උඩදෙනිය කනිෂ්ඨ විද්‍යාලයේ දරුවන් ජලය නොමැතිකමින් පීඩා විඳිනවා අපිට අහන්න දකින්න ලැබුණා ඔමායා අවුරුදු 27ක් තිස්සේ මේ ජලය නොමැතිකමින් නෝන් පීඩා විඳිනවා ඔව් හරිම සරලයි මොවුන්ට උදව් කරන්නට උපකාර කරන්නට අපිට කරන්නට පුළුවන් එකම දේ අර ජල නල පද්ධතිය ඉක්මනින් ලබා දෙන්න බට දාලා ඔවුන්ට උදව් කරන එකයි අපි ආරාධනා කරනවා ඔබ දුටුව තිරේ අපගේ ගිණුම් අංක ඒ වගේම www.gammeda.lk වෙත පිවිසෙන්න ඔන්ලයින් ආධාර ඔබට ලබා දෙන්නට පුළුවන් ඉතින් මේක මාහැඟි පුණ්‍ය කර්මයක් බවට සැකයක් නැහැ ඔව් උමයි ඒ වගේම තමයි අපේ මේ ව්‍යාපෘතින් ආධාර කළානේ විශාල ප්‍රමාණයක් අද අපි එහෙම සෑම කෙනෙක් තමයි සම්බන්ධ කරගන්න සූදානම් වෙලා ඉන්නේ ත්‍යාග විශාල ප්‍රමාණයක් අපට ලබා දුන්න චම්පිකා සබරමාදු මහත්මිය සම්බන්ධ කර ගන්නවා නාරහින්පිට සිට චම්පිකා
ගම්මැද්ද බලනකොට දැන් අපිට හිතුණු දෙයක් තියෙනවනේ ගම්මැද්දෙන් ගිහිල්ලා මිනිස්සු හොයාගෙන ගිහිල්ලා අර ඉස්සෙල්ලම මේ සමීක්ෂණයක් කරානේ එතකොට අපිටත් තේරුණා ඇත්තටම මේ පැතින මිනිස්සුන්ට හරි අපහසුවෙන් ඒගොල්ලන් ජීවත් වෙන්නේ කරකියා ගන්න දෙයක් නැහැ කියලා. ඉතින් මේකින් අපිට හිතුණා මේකට අපිට දායක වෙන්න පුළුවන් නම් හොඳයි කියලා. ඒ අරමුණෙන් තමයි අපි මේ ගම්මැද්ද නම්බර්ස් වලට කතා කරලා ඒකට මේ දායක වෙන්න කියලා හිතුවා. අපි බාරගත්තේ සමනල කන්ද ඒ ගම්මානෙට ඒගොල්ලන්ට වතුර හිඟයක් තිබුණා. නියං කාලෙට ඒගොල්ලන්ට වතුර ඇත්තෙම නැති තත්ත්වයක් තිබුණේ. ඉතින් මේ අපි මේ ප්‍රොජෙක්ට් එක කරන්න කියලා බාරගත්තේ. එතෙන් යනකම් දැන් අපි හිතාගෙන හිටියේ නෑ ඒක එච්චර ලොකු මේ එච්චර සේවයක් වෙන ප්‍රොජෙක්ට් එකක් කියලා. හැබැයි එතෙන් ගියාට පස්සේ සිංහල දෙමළ ඔක්කොම හැම කෙනෙක්ම වගේ එතන මේ ඇවිල්ලා හිටියා. ඒගොල්ලන්ට එක කතා කරපුවාම ඒගොල්ලන්ගේ අදහස් දැනගත්තාම අපිට ඇත්තටම හරිම මේ අපි කරපු වැඩේ හරි සාර්ථකයි කියලා හිතුණා. කියන්නේ ලොකු උදව්වක් අපි ඒගොල්ලන්ට කරා කියලා මේ වැඩසටහන ඉවර වෙනකොට අපිට අපේ හිතට ටීවී එකේ බලපුවාම අපිට තේරෙනවා තවත් මිනිස්සු ඉන්නවා ওই වගේ අසරණ වෙච්චි ගොඩාක් කට්ටිය. ගම්මැද්ද පුලින් ඇත්තටම මේ මිනිස්සුන්ට ගොඩාක් ලොකු උදව්වක් කරන්න පුළුවන් කියලා මට නම් හිතෙනවා. ඒක නවත්වන්න නැතුව දිගටම කරගෙන යනවා නම් මේ වගේම තව උදව් කරන්න පුළුවන් කට්ටිය මේකට එකතු වෙලා මේ සිරසත් එක්ක මේක කරගෙන යන්න ඒ කරගෙන යනවා නම් ඒක ලොකු දෙයක් කියලා මට හිතෙනවා. प्राथमिक विद्यालय दरुवन पुस्तकालय नुमतिवीमेन अपहासुतावेट पत्मसिटिया मेम गेटलुवेट मुहुनदुन मेम विद्यालय तुलम इगुनुम लबन पसिदु नेत्मिन शिष्या न्यूस फर्स्ट गम्मेत्त वेरस्टानीन करन लद इल्लीमक मत न्यूस फर्स्ट गम्मेत्त वेरस्टाने अवधानय मेम गेटलुव विसंदीम सधा यमुना ए अनुव वहा क्रियात्मक वू न्यूस फर्स्ट गम्मेत्त वेरस्टान संवर्धन लोथराई मंडले मूल्यदायकत्वे समगिन नव गोडनेगिल्लक इदिकर नव पुस्तकालयक लबा दीम ईए सिदु करनु लबुवा मिमावस्था वसंधा संवर्धन लोथराई मंडले सामान अधिकारी समन जय सिंह संवर्धन लोथराई मंडले सहकार सामान अधिकारी असंका गुण सिंह विलगमु कलापाध्यापन अध्यक्ष सिद्धार्थ विपुल रत्नायत्रु राज्य निलधारी रसक एक्वसिटी अतर न्यूज फर्स्ट वेनुवेन न्यूज फर्स्ट प्रवृत्ति अध्यक्ष रीनास मोहम्मद सहकार प्रवृत्ति कलमनाकार रवि नानायकार न्यूज फर्स्ट गम्मत्त नियोज्य लेखम रश्विंद गुणरत्नायत्रु पिरसक्त एक्वसिटिया සහකාර සාමාන්‍ය අධිකාරී අසංක ගුණසිංහ මහත්මිය මුල්ගල් තබන අවස්ථාවේ ඇවිල්ලා ඒ කාර්යයෙන් පස්සේ ගිහිල්ලා කිව්ව ඇත්තටම ඉතාම හොඳ සත්කාරයක් ආරම්භ කරලා තියෙන්නේ සිර සමාජ ජාලය සංවිධානය කරලා ඉතාම විනිවිද භාවයෙන් වඩා හොඳින් මේ කාර්යය ඉටු කරලා දැක්කේක අපි සන්තෝෂයි. ඉතින් මේක අපි කරන එක වඩා ඵලදායි හොඳ වැදගත් දෙයක් දරු දැරියන්ට ජනාධිපතිවරයෙකුට අබ්දුල් කලාම් කියලා ආචාර්ය අබ්දුල් කලාම් කියනවා ඔබට රට අනාගතය වෙනස් කරන්න බෑ
කොඹුකන්දන ප්‍රාථමික විද්‍යාලයේට මේ වගේ පුස්තකාලයක් ලැබීමේ ප්‍රීතිය අපි මෙහෙම භුක්ති විඳිදී ඔබ දන්නවද පසින්දු netmina පසින්දු netmina තමයි ගම්මැද්ද අපේ වැඩසටහනකදී මේ පිළිබඳව ඔහුගේ අදහස ඉදිරිපත් කළේ අනේ මාමේ අපිටත් අපේ ගමටත් අමගේ පාසලටත් පුස්තකාලයක් ලබා දෙන්න කියලා. ඉතින් පසින්දු කළ ඒ ඉල්ලීම නරඹන්නයි දැන් අපි සූදානම් වෙන්නේ. අපිට කතන්දර පොත් කියවන්න පුස්තකාලයක් සදලා දෙන්න කියලා මම ඉල්ලනවා. ඔව් ඔබ දන්නවද මේ පාසලේ රැස් වෙලා හිටපු මේ දරුවන් සියලු දෙනාටම ත්‍යාගයන් ලබා දුන්නා. ඒ සංවර්ධන ලොතරැයි මණ්ඩලය. ඒ වගේම තමයි අපි පුස්තකාලයක් මේ ගොඩනැගිල්ලක් විතරක් නෙමේ වාර දුන්නේ. නිවුස් ෆස්ට් අපි දානපති ඔක්කොම එකතු කරගෙන අපි මේ දරුවන්ට අවශ්‍ය මේ පුස්තකාලයට අවශ්‍ය පොත් පවා අපි ලබා දීලා තිබෙනවා. ඉතින් මොකද්ද දැන් මේ සතුට අපිත් එක්ක මේ දරුවන්ගේ අනාගතය හදන්නත් අපි ගම්මැද්දෙන් අපි සූදානම් වෙලා ඉන්නවා. ඔව් අපි සූදානම් වෙනවා ඊළඟට අපි ඊළඟ ව්‍යාපෘතිය පිළිබඳව හඳුරලා දෙන්න. අපි හම්බෙගමුවට යමු. මොකද හම්බෙගමුවෙත් එකම ප්‍රීතියක් දැනෙන්නේ. මොකද අපි හම්බෙගමුවට ජල ව්‍යාපෘතියක් ලබා දුන්නා. එහෙම නේද? ඔව් ඔබ දන්නවා මේ හම්බෙගමුව මේ දියවර ගම්මානයක් තිබුණේ. ඒ උන්ට පානීය ජලය නොමැති කම නෝන් දැඩි ලෙස පීඩා වින්දා. ඉතින් අපි සම්බන්ධ කර ගැනීමට සූදානම් වෙන්න ඉන්නවා පාසල් පෙරපාසල් ගුරුවරයා. අපි බලමු මොනවද කියලා ඒ කියන්නේ. ඒ තමයි නිලන්ති පුෂ්පලතා මහත්මිය. හම්බගමුව ජනතාවට තිබිච්ච ලොකුම ප්‍රශ්නේ තමයි පානීය ජල ප්‍රශ්නේ. අපිට ඒක හීනයක් වෙලා තිබුණා. ඒ ඉන්න අවස්ථාවේදී තමයි සිටස ගම්මැද්ද වැඩසටහන අපේ ගමට ආවේ. කියන්න සතුටුයි අපිට පානීය ජලය ලබා දුන්නා ගොඩාක්ම පිං. ඒකෙන් අර ඉස්සෙල්ලා තිබිච්ච තදබදේ වතුර හොයාගෙන මිරිඟු පස්සේ ගිය මුව වගේ අපි හිටියා. ඒ තත්ත්වේ මේ වෙනකොට මඟහැරලා තිනවා. ප්‍රතිචාර ගොඩාක් හොඳයි. ළමයින්ගේ බඩේ කැක්කුම් වගේ දේවල් මේ වෙනකොට වාර්තා වෙන්නේ නැති තත්ත්වේ පත් වෙලා තියෙනවා. තෙරපි කියන්නේ වතුර ගන්න ගියාට පස්සේ අර කලකෝහලාල ඇති කර ගන්නවා පානීය ජල ප්‍රශ්නේ. ඒව කිසි දෙයක් මේ වෙනකොට නැහැ. ගොඩාක්ම පිං. ඒ කියන්නේ මේ වගේ දේවල් තමයි ගමට කරන්න ඕනි රටට කරන්න ඕනි. මේකෙන් ගොඩාක් අයට ප්‍රතිලාභ ලැබෙන්න තියෙනවා. ගොඩාක්ම ස්තුතියි. අම්මේ එදා තිබුණු තත්ත්වය කොහොමද? ඇත්තටම ඉස්සෙල්ල වතුර වීදුරුව ගත්තට පස්සේ පොඩ්ඩක් බීලා ඒක අයින් කරනවා බොන්නම බෑ. ඇත්තම තත්ත්වය ඒක තමයි. මේ වෙනකොට එක වීදුරුවක් ගත්තට බිව්වට පස්සේ තවත් බොන්න ආසාව ඇති වෙනවා. ශරීරයට අවශ්‍ය වතුර ප්‍රමාණය මේ වෙනකොට කියන්නේ අඩුවක් නැතුව ලබා ගන්නවා කියන එක මට කියන්න පුළුවන්. සිරස ගම්මැද්දට ගොඩාක්ම පිං, ගොඩාක්ම ස්තුතියි. ඔව් බොහොමත්ම ස්තුතියි. ඔව් අපි ඔමය දැන් සෝදානම් වෙලා ඉන්නේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්ත නරඹන්නට කෙටි විරාමයක් අරගෙන අපි නැවතත් ගම්මැද්දෙන් හමුවෙමු. මේ ඔබේ ගම්මැද්දයි. ගම්මැද්ද. ඔව් විරාමෙන් පස්සේ නැවතත් ඔබ එක්ක සිටින්නේ ගම්මැද්දත් එක්ක. අපි දැන් කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ උමායා. ඔබ දන්නවා මේ වෙනට ප්‍රතිලාභ ලබන ජනතාව ප්‍රතිලාභ ලබන ව්‍යාපෘතියක් පිළිබඳව තමයි අපි දැන් කතා කරමින් සූදානම් වෙලා ඉන්නේ. ඒ තමයි නොච්චියාගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ මහලින්ද වැව ගම්මානයට පානීය ජලය ලබා දුන් ව්‍යාපෘතිය පිළිබඳව තමයි අපි මේ කතා කරමින් සූදානම් වෙලා ඉන්නේ. ඔව් අපි මේ නරඹන ගම්මානය දිහා පොඩ්ඩක් බලන්න. මේ නොච්චියාගම මහලින්ද වැව මේ පවුල් ඉතාමත්ම සුළු ප්‍රමාණයක් පවුල් 48ක් වගේ ඉන්නේ නිකුත්. ඉතින් මේ ඔවුන් ලැබෙන සතුට ලැබූ සතුට මේ මාස 3කට විතර කලින් අපි ඔවුන්ට පිරිසිදු පානීය ජල ව්‍යාපෘතියක් ලබා දුන්නා. මේ ඉස්සර ඔවුන් ඉතාමත්ම අමාරුවෙන් මේ බූලි මෙහෙම අරගෙන නෙමෙයි ගියේ කරේ තියාගෙන ඇතැම්ම ගානක් පයින් ගියා. නමුත් ඔවුන් ඔබ දකිනවා මේ ඉතාමත්ම සන්තෝෂෙන් මේ ඉතාමත්ම පිරිසිදු ඇඳුම් ඔවුන් ඇඳලා තියෙනවා. පහුගිය දවස්වල ඔවුන් ඉතාමත්ම දුෂ්කර ජීවිතයක් ගත කළේ මේ ගම්මානයේ වකුගඩු රෝගීන් බහුලව හිටියා. ඉතින් මේ අතිශය දුෂ්කර ගම්මානයත් මේ පවුල් ඉන්නේ 48ක් විතරනේ. මේ පවුල් 48 හින්දා මේ දේශපාලනඥයෝ වැඩි යන්නේ නැහැ ගමට. ඡන්දෙ ඉල්ලන්නේ නැහැ. ප්‍රමාණය කොටයි කියලා තමයි හිතන්නේ. නමුත් ඔවුන් පිළිබඳව ඔවුන්ට තැකීමක් තිබුණේ නැහැ. අර තේ වතුර එකක්වත් බොන්නේ නැහැලු ගමට ගියාට පස්සේ. මොකද මේ ප්‍රතිලාභ හම්බ වෙනවටත් අමතරව තියෙන ප්‍රශ්නේ ඡන්දෙ දෙනවටත් අමතරව වකුගඩු රෝගය හැදේ කියලා බයයි. නමුත් අපි බය වුණේ නැහැ. අපිට හැකියාව ලැබුණා මෙන්න මේ ආකාරයට මේ ඔබෙන් බලන්න ඔවුන්ගේ සතුට. ඔවුන් ඉතාමත්ම හොඳින් සිනහසලමින් නේද මේ පානීය ජල ව්‍යාපෘතියෙන් ප්‍රතිලාභ ලබා ගන්න ආකාරය. ඉතින් අතරම ජලය කියන්නේ මූලික අවශ්‍යතාවය. අපි හැමතැනම මේ ගමන් කරනකොට අපි දැකපු දේවල් තමයි පානීය ජලය තිබුණේ නේ. අපි ඔවුන්ගේ සතුට දැන් නරඹමු. අපි ජනතා අදහසට අපි දැන් යමු. මහලින්ද වැලේ මහලින්ද
අපේ ගමටත් ලොකුම බාධකයක් වෙලා තිබුණේ පිරිපහදු ජලය ලබා ගැනීම අපේම සොයරියක් ඉන්න වයස අවුරුදු 13ක් වෙන ඇයත් වකුගඩු රෝගයෙන් පෙළුණා ඒ වගේම තමයි ජීවිත අහිමි වුණ තවත් දෙදෙනෙක් හිටියා ඒ වගේම තවත් 8 දෙනෙක් පමණ මේ වෙන විට වකුගඩු රෝගයෙන් පෙළෙනවා නමුත් ඔවුන්ගේ රෝග උත්සන්න වීමට පෙර සිරස මාධ්‍ය ආයතනයේ ගම්මැද්ද වැඩසටහන හරහා ඔවුන්ගේ දායකත්වයෙන් අපේ ගමට ඇවිදින් මේ කරපු සත්ක්‍රියාව නිසා සියලු දෙනාගේම සැක බිය සේරම දුරු වෙලා වතුර පිරිපහදු ජලය ලබා ගැනීම මේ වෙනට සිද්ධ වෙනවා ඒ සිද්ධ වෙන්නේ ඔවුන්ගේ සත්ක්‍රියාව නිසා දැන් මාස 4යි මේ ගමේ සිටිනා වූ සියලුම දෙනාට ලොකුම ආශිර්වාදයක් වුණා දැන් ඊළඟ પરම්පරාවට මේ හරි සාහනයක් හරි සතුටක් අපිට උදා වෙලා තියෙනවා අනේ හරි හොඳයි ගම්මැද වැඩසටහන වස විස තියෙන වතුර තමයි බීවේ මෙච්චර කාලයක්ම ඇත්තටම කියා ගන්න බැරි සතුටක් තමයි අපිට ඇති වෙලා තියෙන අපේ දරුවට උනත් අපි කිසි දෙයකට බයක් නැතුව වතුර ටික දෙනවා නැත්තම් වෙනදා මේ වයසක අම්මා කෙනෙක් හැරමිටි ගහ ගහ හරි කිලෝමීටර් 4ක් 5ක් යන්න ඕන වතුර ටිකක් ගන්න බය නැතුව අපි වතුර ටියක් බොනවා වෙනදා හරිම බයකින් අපි වතුර ටියක් බොන්නේ ඒක නිසා මට හරි ආසයි ආසත් එක්කම දුකයි කී දෙනෙක් දෙන්නෙක් මැරුණා දැනට 7 දෙනෙක් 8 දෙනෙක් තව ඉන්නව වකුගඩු රෝගී ඒක නිසා ඔබතුමාලාට මගේ ආසාව ගමත් වෙනුවෙන් මගේ හිතේ තියෙන ආසාව වැඳලා ඔබතුමාලාගෙන් ඉස්තු කරනවා ओ හොඳයි දැන් අපි සූදානම් වෙලා ඉන්නේ මේ ප්‍රතිලාභියෙක් සමග කතා කිරීමට ඔබ දන්නවා මේ ව්‍යාපෘතියෙන් ලබන ප්‍රතිලාභ පිළිබඳ කතා කිරීමට සූදානම් වෙලා ඉන්නවා අපත් එක්ක දැන් සුනිල් රණසිංහ මහලින්ද වැව සිට ආයි බොන් සුනිල් හලෝ ඔව් මේ අපි මේ අවස්ථාවේ හොඳ සතුටින් ජීවත් වෙන්නේ මොකද අපිට හිතා ගන්න බැරි මේ සතුටක් ලැබුණා මේ विश्वास नरबलाइन කඳු පළාත් නිසා අපිට මේක යන්නෙන්න බෑ වාහනයක් එන්න බෑ දැන් මේ පායන දාසට එනවා මේ බලන්න මේ පාරවල නැත්තම් ලොරි පෙරලෙනවා ලොරි වාහනයක් එනවා වෙයි කාලෙට එන්න බෑ ඉතින් අපි මේ දුක්කරතාවය නිසා අපි කියන්නේ මේ පාර හදලා දෙන්න අපි කියන්නේ මේ රජයට හරි කාඩ හරි අපි කියන්නේ අපිත් මිනිස්සු
किसी में किन्हीं को गेंग अभी इल्ला नहीं है अभी तो मैं एक-एक विधि आधार उपकार देने के लिए अभी इल्ला लाने हैं अभी कार्य देने के लिए मैं गमे जीवन तेनो ऐसे में अभी तो आधा या मार्ग के तिबुनात मैं पारक नतीनिसा अभी दालू काटला प्रवाहने करने गया मैं युवा काटना आयता ये वक्त में ये प्रवाहने करना आयता ये वट में बेदिला गया मैं एक्तर में आप इतुरु ने दिया क्या ये कहीं दा इता बर जीवित है तम आप गेवान ने आपे एदी ने दा काटे तो करके नहीं मैं संधा आप इतने पारक फैदिन वाना एक्तर में एक आप लाभन लोग वासना वक मैं पारक खादला देंडे यंग किसी के ने किधर पास तेन वाना ए आयते एक्तर में ए पीने निवान दा किंड ऐसी मगे दुआत नेतुने में पारक नतीहं गई अपने वाहन या गेंद तीरों ने मगे दुआत जीव तुमको तरी इन्नो बेटे गेंद या तादें बैरों धेर तमाई इंदे ने गेदरे टेहिल कंग इंद बायाई ऐहिंदा कारणा करला सिरसे कटे तीन सिद्ध बैंडा अलुत्र दे यागे पीठ लबे वापिते का खुबे पार हाथला दुनों तापिते लुकुमा उदाऊवा आदाय मापट गांधा विधियाक ने ये में पारे तीन दुष्कर कमरनी सा ओबके रुपये लेटे में जीवित विनाशकल है कि एक बार ना लंका बैंको गिनो मांगे असुवाई दाहतराई हतलिस पहाई दोलहा नेशन ट्रस्ट बैंको गिनो मांगे सीआई एकसी कुलहाई एकसी दोलहाई तोंसी तिस पहा हदमु अपी अलुत रटक हदमतु सतुत